ಸುಪುರದ ಪರಿಧಿ ಅದತ್ ಪುವತ್ ಪತ್ ತೊರತುರು ಗೆನೆನೆಟ ಆರಾಧನೆ ಜ್ಯೇಷ್ಠ ಮಾಧವೇದಿ ಬಾಂಧುಲ ಪದ್ಮಕುಮಾರ ಮಹತಾಟ ಸುಬುದಾಸನಕ್ ಒಬ್ಬಟ ಸುಬುದಾಸನ ಕರ್ಷಣೆ ಸುದಾನಮ ದವಸೆ ಮೂಲ್ಪಿಟು ಕಿಹಿಪೇಕಟ ಅವಧಾನೆ ಯೋಮು ಕರಾನ ರತ್ನ ಹಿಮಿ ಅಳುತ್ ವೆಡಕಟ ಎಲಿಯಟ ಬಸಿ ಏ ಮೌಬಿಮೇ ಪ್ರಧಾನ ಶಿರಸ್ಥಳೆಯ ತವ ದುರಟತ್ ಮಮ ಜನಾಧಿಪತಿ ಉಪದೇಶಕ ನೆವೆ ಮಹಾಬ್ಯಾಂಕುವ ದುನ್ನೇ ಪಲ್ ಹೊರೆಕುಟ ವರದಿ ಮಿನಿಸುಂಟ ರಟಬಾರದೀಲಾ ಅಪಿ ಬಲಾಗೆನ ಇನ್ನವಾ ಮೇ ಯುಗೆಯ ಅಪಿ ಅವಸಾನ್ ಕರನ್ನಟ ಓನೆ ರತನ ಹಿಮಿಯನ್ಗೆ ಪ್ರಕಾಶ ಜನಕ ವಿಜಯವರ್ಧನ ವಾರ್ತಾ ಕರನವಾ ಉಲತ್ ಸಿಂಹಲ ಕೋಟಿ ದೆಕಕ ಕೊಲ್ಲೆಯಾಕ್ ಮಿರಿಸ್ಕುಡು ಗಹಲಾ ವೀದುರು ಕಡಲಾ ಸಲ್ಲಿ ಪೆಟ್ಟಿಯಟ ಮಿತಿಯನ್ ಗಹಲಾ ಕರಪು ಕೊಲ್ಲೆಯ ಬಂದವ ಆರಕ್ಷಕೆಯಾಹ ರಿಯದುರಾ ಅತ್ತಡಂಗೋಟಗಿನ ತಿಬೆನವಾ ಅಮಿಲಿಪಿಟಿಯೇ ಆಗಮಿಕ ಉತ್ಸವೆಯ ಕಟ್ಟ ಮಹಿಂದ ರಾಜಪಕ್ಷ ನೆತಿವ ಜನತಾವ ನೊಸನ್ಸುನ್ ವೆತಿ ಉತ್ಸವೆಯ ಕಲ್ದಮಾಯ್ ಸಿಂಗಪ್ಪೂರು ಗಿವಿಸುಮಟ ಎರೆಹಿ ದೊಸ್ತರಲಾಗೆ ಒಳು ಪರೀಕ್ಷಾವಕ್ಕರಗಣ್ಣ ಓನೆ ಇಸೇಕ್ಯಾನ್ನೆ ಲಕ್ಷ್ಮಣ್ ಕಿರಿಯಲ್ಲ ಅಮಾತ್ಯವರೆಯ ಡಬ್ಲ್ಯೂ ಕೆ ಪ್ರಸಾದ್ ಮಂಜು ವಾರ್ತಾ ಕರನವಾ ದೊಸ್ತರವರುಂಗೆ ವರ್ಜನೆಯ ತುಂಬೆನಿದ ಎರಂಬೆ ಯಾಪನೆಯೇ ತರ್ಜನನೆ ಓನೇಮ ದೇಕಟ ಅಪಿ ಸೂದಾನಂ ಯಾಪನೆಯ ಆರಕ್ಷಕ ಸೇವಾ ಆಜ್ಞಾಪತಿ ಕಿಯಾಯ್ ಉಡರಟ ಎಲವೊಲುಮಿಲ ಅಹಸ ಉಸಟ ನಗಿ ಅಮುಮಿರಿಸ್ ಕಿಲೋವ ರುಪಿಯಲ್ ಎಕ್ ದಹಸ್ ದೆಸಿಯಾಯ್ ಏ ಮೌಬಿಮ ಮುಲ್ ಪಿಟುವ ಮೇಲಂಗಟ ತೋರಾಗಣ್ಣೆ ಲಗ್ಬಿಮ ಪುವತ್ಪತ ಅದ ಮಧ್ಯಮ ರಾತ್ರಿಯ ಸಿಟ ದುಮ್ರಿಯ ವರ್ಜನೆಯಾಕ್ ದೇಶಪಾಲನೆಯನ್ ಸಮುಗಾನ್ನವ ಎಸೆ ಪ್ರಕಾಶಕರಣ್ಣೆ ರಂಗೆ ಭಂಡಾರ ಎಮತಿ ಅರ್ಪುದಕಿನ್ ಪೇರಾದೆನಿಯ ವಸಾದಮಾಯ್ ವಿಶೇಷ ಮಹಾಧಿಕರಣೆ ನಡು ಲಪನ ಮಸಾಗ ರುಕ್ಮಾಲ್ದ ಸಿಲ್ವಾಯ್ ಲಗ್ಬಿಮಟ ಪೋತಗೆನೆಯನ್ನೆ ಯುದ್ಧ ಹಮುದಾವಟ ಮುಗಟಿ ಬಲಕಾಯಾಕ್ ರುಕ್ಮಾಲ್ದ ಸಿಲ್ವಾಯ್ ನವತಾತ್ ಲಕ್ಷ್ಮಿಮಿಟ ಪೂತಗೆನೆ ಎನ್ನೆ ದಿವಯಿನ ಮುಲ್ಪಿಟುವ ತೋರಾ ಗನ್ನವಾ ದಹನವ ಹೆವರಿದಿ ತರುಣೆ ಕುಟಹ ಕೋಪ್ರಲ್ಟ ನಿರುವತ್ಕರ ಪಹರ ದೀಲ ಇಂಗಿರಿಯ ಪೊಲೀಸಿಯೇ ತಿದೆನೆ ರಿಮಾನ್ ಭಾರೆಯಟ ಪತ್ ಕೊಟ್ಟ ತಿಬೆನವಾ ಅಧಿಕರಣ ಅಮಾತ್ಯಾಂಶ ವಾರ್ತಾವ ಲಬುನೋತ್ ಇದಿರಿ ಮಾಸ ತುನ ಅತುಲತ ಬಿಸ್ಸ ಮತಿಸಭಾ ವಿವಾದೇಟ ಗನ್ನಾ ಭವ ಅಜಿತ್ ಅಲಹಕೋನ್ ವಾರ್ತಾ ಕರಣವಾ ವಿದುಲಿ ನಿಲ ಗಣನ್ಗನ ಅಹನ್ನ ಕೋಪ್ ಕಮಿಟುವ ನಿಲಧಾರೀನ್ ಕಂದವಾಯ್ ವಿಭಾಗ ವಂಚಾ ವೆಲಕ್ವೀಮಟ ಹಮುದಾ ಸಹಾಯ ಮಂತ್ರಿ ಅರುಂಧಿಕಗೆ ನಿವಸ ಅಸಲ ಭೀಮತಿನ್ ರಂದೀಸಿಟಿ ಅಮತಿ ರಾಧಾಕೃಷ್ಣನ್ಗೆ ರಿಯದುರು ರಿಮಾಂಡ್ ಉಸಸ್ ಪೆಲ ಟ್ಯೂಷನ್ ಸಂಮಂತ್ರಣ ಹೆಟಿನ್ ಪಸು ತಹನಂ ಶಿಷ್ಯತ್ವ ಅಮತರೆ ಗನ್ವೀಂ ಅನಿದ್ದಾಟ ಪಸು ಬೆಹ ಏ ದಿವೈನ ಮುಳ್ ಪಿಟುವ ಮೇಲಂಗಟ ತೋರಾಗಣ್ಣೆ ದಿನಮಿನ ಪುವತ್ಪತಾಯ್ ಗಂಪೆರಲಿಯ ಎಂಟರ್ಪ್ರೈಸಸ್ ವ್ಯಾಪೃತಿ ಮಗೆ ಗಮೇ ಸಂವರ್ಧನೆಯ ಕಠಿಣಂ ಕರಣ್ಣ ಸಿಯಲು ಪಿಯವರ ಅರಾನ್ ಅಗ್ರಾಮಾತ್ಯ ರಾಣಿ ವಿಕ್ರಮಸಿಂಗ ಮಹತಾ ಪವಸನವ ಜಾತಿಕ ವಿಗಣನ ಪಣತ ಫಲಮ ವೆನಿದಾ ಸಿಟ ಕ್ರಿಯಾತ್ಮಕಾಯಿ ವಿಯಲಿ ಕಲಾಪ ದಿಸಾ ಎಕೊಲಹಕ ಕುಡಾವೆವ್ ಹತ್ಯ ಅಸು ನಮಯ ಪಿಲಿಸಕರೆಟ ಅನುಮತಿಯ ಬುದ್ಧಿಕ ಇಂಬುಲಾನ ಸಮಗಿನ್ ಸಿತಾರಾ ಸೇನಾನಿ ದಿನಮಿನಟ ಪೂತಗೆನೆ ಎನ್ನೆ ರಜೆ ವೈದ್ಯವರೇಕುಗೆ ದೀಮನಾವ ರುಪಿಯಲ್ ಪಹಲೋಸ್ ದಹಕ್ ಸಕಿನ್ ಇಹಲಟ ವಿಶೇಷಜ್ಞ ವೈದ್ಯ ದೀಮನಾವ ರುಪಿಯಲ್ ಬಿಸಿಪಾಲ್ ದಹಸಕಿನ್ ಇಹಲಟ ಜಯಸಿರಿ ಮೋನಸಿಂಹಾಯ್ ದಿನಮಿನಟ ಪೂತಗೆನೆ ಎನ್ನೆ ನನ್ ತೋರಾಗಣ್ಣವ ಆದಪು ಅತ್ಪತ ಪೊಹಟ್ಟುವೆ ಪುಂಚಿ ಮಂತ್ರಿಯವರು ವಿಪಕ್ಷ ನಾಯಕ ದೂರೇಟ ಕುಮಾರ ವೆಲ್ಗಮ ಇಲ್ಲತಿ ಏ ಅದಪುವತ್ಪತೆ ಪ್ರಧಾನ ಶಿರಸ್ಥಳೆಯ ಬಯ ಎಕೊಲಹಕ ಪೊಲೀಸ್ ಮೆಹೇಮಕದಿ ರಥವಾಹನ ನಡು ಪಂದಹಸ್ ಅಟಸಿಯ ಅಟಕ್ ನಿಯಮ ವೆಲಾ ಏ ಅದಪುವತ್ಪತ ಮೇಲಂಗಟ ಅವಧಾನೆ ಯಮುಖರನ್ನೇ ಇಂಗ್ಲಿಸಿ ಸಹ ತಮಿಳ ಪುವತ್ಪತಕಟ ಐಲಂಡ್ ಪುವತ್ಪತೆ ಪ್ರಧಾನ ಶಿರಸ್ಥಳೆಯ ತೋರಾ ಗನ್ನವಾ ದೇಶಪಾಲನಕ್ಕ ಉಸಸ್ವೀಂ ನವತ್ವನ ಲೆಸೆಟ ಜನಾಧಿಪತಿವರೆಯಾದು ನಿಯೋಗೆಯ ವಿವೇಚನೆಯ ಕರಮೀನ್ ಶರತ್ ಫೊನ್ಸೇಕಾ ಸಹ ಕಬೀರ್
හෂීම් යන අමාත්‍යවරු දැක් වූ අදහස් වලට ලංකා ගුරු සංගමය සිය විරෝධය පළ කරනවා. තවත් වාර්තාවක් උපවාර්තාවක් උපුටා ගන්නවා. සුසෙයි නැමැති කුඩු පාතාල නායකයාට හිරගෙදර ඉහළ මාලයක සිරමැදුරක් දී තිබෙනවා. ඒ සිරමැදුරු පරීක්ෂාවට එන නිලධාරීන් ගැන සෝදිසියෙන් සිටින්නයි. තලත අතුකෝරාල අමාත්‍යවරියගේ අදහස් නෝමන් පලිහවඩන අයිලන් පුවත්පතට වාර්තා කරනවා. සිලොන් ටුඩේ පුවත්පතත් තෝරා ගන්නවා. ශ්‍රී ලංකාවේ සිටින වකුගඩු රෝගීන්ගේ ප්‍රමාණය 40,000ක් බව රජය ප්‍රකාශ කළත් එම ප්‍රමාණය 250,000කටත් අධික බව පර්යේෂකයන් කියනවා. සිලොන් ටුඩේ පුවත්පතේ තවත් වාර්තාවක්. කොළඹ ලියාපදිංචි නොවූ ඡන්දදායකයන් 60,000කට ආසන්න ප්‍රමාණයක් සිටින බව මෙත්මලි දිසානායක වාර්තා කරනවා සිලොන් ටුඩේ පුවත්පතට. නිරකේසරි පුවත්පත උපුටා ගන්නවා. සීවී විග්නේශ්වර අමාත්‍යවරයා ඊයේ වැල්ලවත්තේදී දැක් වූ අදහස් වරප්‍රසාද දීලා දෙමළ ජනතාව රවට්ටන්නට බැහැ. කිල්නොච්චිය බෞද්ධ ජනතාව ජීවත් වෙන ප්‍රදේශයක් හැටියට සැලසුම් කරන වැඩපිළිවෙලක් තියෙනවා. ඒ මහ ඇමතිගේ අදහස් බීරකේසරියේ. ස්නේ ඇතුළු පිට තොරතුරු විමසන්නට. ප්‍රථමයෙන්ම උපුටා ගන්නවා ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා දැක් වූ අදහස්. මහා සූප වංශයේ ඉංග්‍රීසි කෘතිය එළිදැක්වීමේ උල්ලේදී ජනාධිපතිවරයා අදහස් දැක් වූ ආකාරය. අපි ලොව පිළිගත් මහා ශිෂ්ටාචාරයක උරුමක්කරුවන්. ලෝක බලවතුන් අභිභවා යන්න අපටත් පුළුවන්. ආචාර්ය පබිලි සිල්වාගේ කෘතිය ඉංග්‍රීසියට පරිවර්තනය වූ අවස්ථාවේ ජනාධිපතිවරයා දැක් වූ අදහස්. වෘත්තීය විෂය ගුරුවරුන් බඳවා ගැනීමෙන් වසර 13ක අධ්‍යාපනය අනිවාර්ය කිරීම යථාර්ථයක් වුණු බව අග්‍රාමාත්‍යවරයා කියනවා. ඒ වාර්තාව දිනමිනෙන් උපාධිධාරීන් 1150කට ගුරු පත්වීම් ප්‍රදානය කළ අවස්ථාවේදී අග්‍රාමාත්‍යවරයා එසේ ප්‍රකාශ කළා. හිටපු ජනපති මහින්ද රාජපක්ෂ තංගල්ල කාල්ටන් නිවසේදී දැක් වූ අදහස්. පැරණි ක්‍රමයට ඡන්ද තියන්න පුළුවන්. ඡන්ද කල් දාන්නේ කොමිසමේ සභාපතිවරයායි. ඒ ලංකාදීප වාර්තාව. රතන ස්වාමීන්ගේ අදහස් අප මෞබිම මුල්පිටුවෙන් උපුටා ගත්තා. නැවතත් උන්වහන්සේට සවන් දෙමු. ජනාධිපති උපදේශකේ කියන්න මට ලැජ්ජයි. එක කාලයක් වෙන වෙනම හොරකම් කළ ශ්‍රීලනිපය හා ඒජාපය දැන් හවුලේ හොරකම් කරනවා. මේ පාලකයන් ලොක්කෝ වගේ හිටියට රට ඇත්තටම පාලනය කරන්නේ කොම්පැනි 10ක්. ඉන්පසු සජිත් ප්‍රේමදාස අමාත්‍යවරයාගේ අදහස් දිවයින පුවත්පතෙන් උපුටා ගන්නවා. එදා ආශ්චර්යයේ ප්‍රතිලාභ ලැබුණේ ජනතාවට නොව බල ලෝභී පාලකයන්ට බවයි සජිත් ප්‍රේමදාස මහතා කියන්නේ. මෛත්‍රීව ජනාධිපති පුටුවේ නැවතත් වාඩි කරන බව දුවින්ද පැවසුවත් ඔහුගේ ගෙදර පුටුවක තමයි මෛත්‍රීව වාඩි කරන්න වෙන්නේ. ඒ අනුර කුමාරගේ කතාවට මම දොස් කියන්නේ නැහැ. මෛත්‍රී මහත්තයා එක්ක මිස ශීලානීපේට අනාගතයක් නැහැ. 20x20 ජවිපෙත් අපට එකතු වෙයි කියලා විශ්වාසයි. අමාත්‍ය දුමින්ද දිසානායක මහතායි පවසන්නේ. දකුණු පළාත් අමාත්‍ය ශාන් විජේලාල්ද සිල්වා මහතා පවසන්නේ ගම්පෙරළිය හරහා ආණ්ඩුව පළාත් සභා බලතල පවරාගෙන බවයි. සෑම ආණ්ඩුවක්ම කළේ දකුණතින් දීපු බලතල වමතින් යළි ගැනීමයි. පළාත් සභාවලට දෙන මුදලත් මධ්‍යම ආණ්ඩුව කප්පාදු කරලා උපුටා ගන්නේ මෞපිම ඇතුළු පිටුවකින්. දැන් ලංකාදීපයට යොමු වෙනවා. ජාතිවාදය මතු වුණේ ජාතීන් අතරින් නෙවෙයි. ජාතිවාදය ඇවිලවීමේ පූර්ණ වගකීම භාරගත යුත්තේ පටු දේශපාලකයෝයි.
ජවිපිය නායක අමෘත කුමාර දිසානායක මහතා කියනවා. ඉන්පසු ලක්ෂ්මන් කිරියල්ල මහතා දක්වන අදහස් උපුටා ගනිමු. ලංකාදීපයෙන් ටයිම්ස් විවාදේ මහින්ද කත්කලේ බයට ආවනම් කට උත්තරත් නෑ. ඇවිත් සල්ලි ගත්තේ නෑ කිව්වනම් දුන්නු අය තරහ වෙනවා. සිංගප්පූරු ගිවිසුම ගැන කතා කරන්න දොස්තරලා මොනවද දන්නේ. ඉන්පසු දිවයින පුවත්පතේ ප්‍රීති ප්‍රීති කතුවැකි උපුටා ගන්නවා. ලංකාවේ දේශපාලන සංස්කෘතිය පිළිබඳවයි. පාලිත රංගේ බණ්ඩාර දේශපාලනයෙන් විශ්‍රාම ගැනීම ප්‍රීතිදායක ආරංචියක් වූවත් ඔහුට එවැනි පියවරක් ගැනීමට ඉඩ සැලසූ පරිසරය ඉතාම ඛේදනීය. ආනමඩුවේ ජනයා මේ තරමට කෙලෙහි ගුණ නොදත් පිරිසක්ද අද කාලයේදී කෙලෙහි ගුණ දන්නේ පඩික්කම පමණක් දැයි දිවයින කතෘ අනුර සොලමන්ස් විමසනවා. ඉන්පසු හිටපු අමාත්‍ය දැන් මන්ත්‍රී ජොන්සන් ප්‍රනාන්දු මහතා කියන්නේ දැන් මේ රජය දුවන්නේ මෙතෙක් සිටි නරකම හොරු කණ්ඩායමක් විසින් බවයි. අනුරාධා හේරත් සිලොන් ටුඩේ පුවත්පතට මේ වාර්තාව ගෙන එනවා. සූදානම තවත් ඇතුළු පිටු කීපයක් විමසන්නට. තෝරා ගන්නවා දිනමින ක්‍රීඩා පිටුව. ජනපති අගමැති නියමයෙන් ක්‍රීඩාවට දිගු කාලීන සැලසුම්. ආසියා පදක්කම් දිනු ක්‍රීඩක පිරිසට 2024 දක්වා මාසික මූල්‍ය අනුග්‍රහයක්. ක්‍රීඩකයෙකුට රුපියල් 75,000ක් පුහුණුකරුවන්ට රුපියල් 20,000 බැගින් මේ දිනමින පුවත්පතේ ක්‍රීඩා පිටුවයි. බස්නාහිර කලාපීය පුරාවිද්‍යා කෞතුකාගාරය කොළඹ හතේ පිහිටි කෞතුකාගාරයට අමතරව පිටකෝට්ටේ බංගලා හන්දියාසලත් තවත් කෞතුකාගාරයක් තිබෙනවා. මා හිතන්නේ බොහෝ දෙනෙක් මේ කෞතුකාගාරය ගැන දැනුවත් නැහැ. ජයවර්ධනපුර ඇති කෞතුකාගාරය පිළිබඳ ලිපිය ලක්බිම පුවත්පතෙන් උපුටා ගන්නවා. භූමි නරේන්ද්‍රන් විධායක අධ්‍යක්ෂකා ශ්‍රී ලංකා ජාතික සංක්‍රාන්ති සමාජ භාව පුද්ගල ජාලය. ඇය උපත ලැබුවේ කුමුදු දර්ශන කුමාර යනුවෙන්. පසුව ඇය කාන්තාවක් බවට පත් වුණා. පිරිමියෙක් ලෙස සමාජයේ පෙනී හිටපු මම මුලින්ම කාන්තා ඇඳුමක් ඇඳලා ගිය දවස තාම මට මතකයි. මනසින් ගෑණියෙක් වුණු මම කලිසම් ඇඳලා පිරිමියෙක් වගේ පෙනී ඉඳලා සමාජය රවටනවාට වඩා ඇත්තටම ගෑණියෙක් විදිහට ජීවත් වෙන්න පටන් ගත්ත එක ගැන මම සතුටු වුණා. භූමි නරේන්ද්‍රන් සමරිසි ස්ත්‍රීන් සමරිසි පුරුෂයන් ආදීන් වෙනුවෙන් පෙනී සිටින LGBTI ප්‍රජාවගේ අයිතිවාසිකම් සඳහා සටන් කරන කාන්තාවක් අසේල කුරුල්වංශ දිනමිනට මේ ලිපිය ගෙන එනවා. සජිත අනුත්තර අද තරුණ පරපුරේ ජනප්‍රියම රංගන ශිල්පියෙක්. ඔහු විශිෂ්ට රංගන ශිල්පියෙකු වන ජැක්සන් ඇන්තනිගේ පුතු. ඔහු පිළිබඳ ලිපියක් උපුටා ගන්නවා. දිනමින ආලින්දයෙන් මට ලොකු ගමනක් යන්න තියෙනවා. සජිත අනුත්තර පිළිබඳ සාකච්ඡාව දම්මිකා සුරංජි පතිරණයි ගෙන එන්නේ. දැන් ඔහු දෙවන ගීතයත් ඔහුගේ දෙවන ගීතයක් ඉදිරිපත් කිරීමට සූදානම් බව සජිත කියනවා. රසවිඳපු දවසේ කාටුන් නිර්මාණයන් හර්ෂණී මත්තල ඉන්දියාව පාලනයට ගන්නේ නැහැ කියලා ඉන්දියානු අග්‍ර අමාත්‍යවරයා ප්‍රකාශ කර තිබෙනවා. අපිට එපෝ කියලා කියනකොට මත්තල ගැත්තාට අනුකම්පා කරලා ගන්නකෝ කියලා අලියා හොඬවැලින් මත්තල ලියලා දෙනවා. ඒ 30-20 හිනා වැස්ස. දාස කියන්නේ ඒ කාලේදී අපේ නිමල් සිරිපාද සිල්වා ඇමතිතුමා මත්තල කොටු පනිනවයි කියලා. ඔව්, නිමල් සිරිපාල ගුවන් යානයක් වගේ ඇඳගෙන
කොටු පනින ආකාරය දාස සටහන් කරනවා. එසේ ෆේස්බුක් කාටුනේයි තැන් තෝරා ගන්නේ හැමදාම අහන්න ලැබෙන්නේ මඩ ගැහිලි උද්ඝෝෂණ වැඩ වර්ජන අනාගැනිලිනේ සෑ ඕක තමයි මිනිහෝ අපි දෙනවයි කියපු අසීමිත නිදහස කියලා මගෝදිස්තුමා කියනවා ෆේස්බුක් කාටුනේන් දැන් සමයන් කාටුනේ තෝරා ගන්නවා අර්ජුන කියලා තියෙනවා මේ ආණ්ඩුව ක්‍රිකට් කෑවා කියලා මෙන්න සමයන්ගේ උත්තරේ ක්‍රිකට් කියද්දි අර්ජුනට ඉන්න හිටින තැන් අමතක වෙනවා නේද සර් බෙම්පියාගේ කාටුනේයි දැන් චාලි අයියේ මේ ආණ්ඩුව සිංගප්පූරුවත් එක්ක ගිවිසුමක් ගහනවා කියලා කට්ටියක් විරුද්ධයි මේ අපේ රට සිංගප්පූරුවක් කරන්න ගොඩක් කල් ඉඳන් පාරම්බානවනේ ඔය ඒකේ පළමු පියවර වෙන්න ඇති කියලා චාලි අයියා කියනවා පුර සාරං කාටුනේ උදේ විමල සිරියන් ඉන්නේ තේ පොල් රබර් ආනයනේ ඉවරයිද සර් කියලා පුරං අහනවා ඕවා විකුණලා ගොඩ ගිය හැකිද බං දැන් අපි විකුණන්නේ වරායවල් ගුවන් තොටු පොළවල් වගේ දේවල් ඔව් තේ පොල් රබර් ආනයනේ කරලා ලැබෙන සොච්චම වගේද වරායවල් ගුවන් තොටු පොළවල් විකුණලා ලැබෙන මුදල අංජන ඉන්ද්‍රජිත් කියන්නේ මැතිවරණ කොමිසමේ සභාපතිවරයා මහින්ද දේශප්‍රිය මූද හත් ගව්වක් තියා අමුඩේ ගහගෙන ඉන්නා බවයි හැබැයි හිටපු ජනාධිපතිවරයා නම් ප්‍රකාශ කරලා තියෙන්නේ මැතිවරණ කල් දාන්නේ මහින්ද දේශප්‍රිය කියලා අංජනගේ උපහාසය මේ සොක්කා කාටුනේ තෝරා ගන්නවා දිවයින පුවත්පතේ ඩුබායි වලින් කෝටි ගණනක් වටිනා දියමන්තියක් පන්නලා මෙහෙ ගෙනල්ලා අන්න වැඩේ ලොක්කා චෞර අමාත්‍යංශයක් ඇති කරලා ජනතාව මේ වැඩේට යොමු කළා නම් ගොඩේ ගොඩ ඕනෑ නම් වැඩේ කරන්න ගම් පෙරලියෙන් ණයක් වුණත් දෙන්න පුළුවන් සොක්කාගේ උපහාසයයි ඒ විදුර අබේනායකගේ දවසේ පද හතර කියවමු යහපාලන ගමන යන්නට අත දීලා පීනා ගිලී දිය වන්නා වෙන්නාලා මන්ත්‍රී රතන හිමි දැන් විරසක වීලා කොයි යනවාද ජනපතිටත් පිටුපාලා දවසේ පද හතරයි ඒ කිමහණි අපි අංජනගේ ජෝන් බාස් කාටුනේ තෝරා ගනිමු අවුරුදු 89 ක් යද්දී වරාය දුන්නු රනිලුත් නැහැ ගත්තු චීන්නුත් නැහැ එහෙම කියන්නේ කවුද වසන්ත සමරසිංහ එහෙනම් ඉතින් ප්‍රශ්නයක් නැහැනේ කියලා ජෝන් බාස් කියනවා ඒ තමයි අංජනගේ කාටුනේ MD වීරරත්නගේ කාටුනේ මේක දේශපාලනයේ විදුණු කාටුනියක් දැන් ඉන්න කෙල්ලෝ පැන්ඩෝ වගේ කියන්නේ එච්චරටම පුරතල්ද අනේ නෑ නෑ මූණ සුදුයි ඇඟ කළුයි නේ ඒ නිසා තමයි මේ කෙල්ලන්ට පැන්ඩා කියලා කියන්නේ හතදකින් මානි කෙල්ලන්ට පැන්ඩා කියලා කියනවාද තලංගම ජයසිංහගේ කාටුනිය තෝරා ගන්නවා පලා මල්ල ජනාධිපති අපේක්ෂකයා තෝරගන්න බැරුව ප්‍රධාන පක්ෂ තුනම අවුලකලු. ඒ කියන්නේ පක්ෂ නායකයෝ තුන්දෙනාම රටට අරහන්ද. පලාමල්ල කාටුනෙන් පසු අපි දාස අඳින සුවාරිස් කාටුනේටත් යොමු වෙනවා. මෙන්න සුවාරිස් ජනපතිට කියන දේ. අද රටේ ඉන්න ජනප්‍රියම නායකයා මහින්දයි කියලා දුමින්ද කියනවා. එතකොට මෛත්‍රී කියනවා ඒකම කියනවා අපට ඉන්න ශක්තිමත්ම නායකයා මෛත්‍රීපාලයි කියලා. එතකොට සුවාරිස් අහනවා කොහොමද සර් දුමින්දගේ මොත්තේ
ඒ සුආරිස්ගේ උපහාසයයි. තලංගම ජයසිංහගේ ඒතුමා කාටුන්ය තෝරා ගන්නවා. සර් ඉම්රාන් කාන්ටත් හවුල් ආණ්ඩුවක් පිහිටුවන්න වෙයි වගේ. මෙහෙ ඔහොම තමයි බං එහෙත් මෙහෙ වගේම තමයි බං එහෙත්. එතකොට මෑනුත් පැරදිච්ච මන්ත්‍රීලට අරගෙන ඇමතිකන් දීලා ආණ්ඩුව පිහිටුවයිද කියලා ඒතුමා ජනාධිපතිතුමාගෙන් අහනකොට ජනාධිපතිතුමා පුටුවෙන් නැකිට වෙනවා ඉබේට. ජනරාණිගේ කාටුන්ය තෝරා ගනිමු. හිරකාරයෝ පොත් කියවනවලු. පොත් කියවන්නෙම නැති අයට මොකද කරන්නේ? දඬුවම් වැඩි කරනවාද? මෙන්න ජනරාණිගේ උත්තරය. නෑ මං හිතන්නේ කෙලින්ම පාර්ලිමේන්තුවට යවනවා. ඔව් ඒක නම් ඇත්ත. පාර්ලිමේන්තුවේ වැඩි හරියක් ඉන්නේ පොතක් පතක් නොකියවන අයනේ. ගිමානි අප දවසේ වැඩසටහන අවසන් කරන්නට තෝරාගන්නේ සුජීවගේ විගඩම්. මේ ආප්ප කඩේක ආප්ප නංගි කෙනෙක් හිටපු ජනාධිපතිතුමාට ආප්ප විකුණන්න හදනවා. මෙන්න ජනාධිපතිතුමාගේ හිටපු ජනාධිපතිවරයාගේ කවිය. නිම වී ඇති නිසා යහපාලන පෙම්ගී ජනපතිවරණේ ජය ගත්තෙමු මේ වංගී. නිම වී ඇති නිසා යහපාලන පෙම්ගී ජනපතිවරණේ ජය ගන්නෙමු මේ වංගී. පසුගිය කාලේ කළ වැඩ බැලුවම හැංගී තවමත් බයයි මම නං ඕවට නංගි. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.